online ආපු ගමන්ම ඔයාට මෙන්න මේ app එක පාවිච්චි කරලා ඔයාගේ phone එකට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ආයිබෝවන්. ඔයා මේක තුලා ඉන්නේ Harindu Tech Show YouTube channel එකත් එක්ක. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ ඔයාගේ WhatsApp එකේ ඔයාට පෞද්ගලිකව මැසේජ් කරන ගොඩක්ම වැදගත්ම ඒ කියන්නේ ඔයාට එයා ඔන්ලයින් එන්නේ කීයටද කියලා දැනගන්න ඕනේ කෙනෙක් ඇති. ඉතින් සමහර විට ඔයගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් වෙන්නත් පුළුවන්. ඉතින් මෙන්න මෙයා ඔන්ලයින් එන්නේ කීයටද කියලා අපිට දැනගන්න පුළුවන් නම් හරියටම notification එකකින් ගොඩක්ම වැදගත් වෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද අපිට අදාළ කෙනා මේ වෙලාවට කීයටද ඔන්ලයින් එන්නේ කියන එක අපේ notification එක මාර්ගයෙන් ගෙන්න ගන්න කියලා තමයි අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. එහෙනම් වීඩියෝ එකට යන් වීඩියෝ එක හොඳට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. එහෙනම් වීඩියෝ එකට යන්. හරි. ඔයාලා මේ දේ කරද්දී ඔයාගේ phone එකට app එකක් download කරගන්න ඕනේ. ඉතින් මේ app එකේ MB පොඩි ගාණක් තමයි වෙන්නේ. ඉතින් app එක download කරගත්තට පස්සේ මෙන්න මේ app එක download කරගන්න link එක මම පහල comment section එකේ දාලා තියෙනවා. ඔයාලා ලේසියෙන් app එක download කරගන්න පුළුවන්. app එක download කරගත්තට පස්සේ ඔයාට පුළුවන් app එක open කරගන්න. ඉතින් app එක open කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට permission request කියලා වැටලා තියෙනවා. ඉතින් ඔයාලට මෙතන continue කියන button එක දෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ phone එකේ permission allow කරන්න ඕනේ මෙතනට. ඉතින් මේ විදිහට ඔයා allow කරන්න ඕනේ. ඊට පස්සේ I am new user කියන එක මෙන්න මේ විදිහට select කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ notice එකක් එනවා privacy and policy. ඉතින් මෙතනදී ඔයා agree දීලා accept button එක දෙන්න ඕනේ. හරි. ඔයා දුන්නාට පස්සේ ඔයාට සම්පූර්ණයෙන්ම මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි මෙතෙන්දී බලා ගන්න පුළුවන්. ඉතින් මම දැනටමත් contact එකක් add කරලා තිබ්බේ. ඉතින් මම ඒක අයින් කරගත්තා. හරි. ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී දකුණු පැත්තේ උඩින් තියෙනවා මෙන්න මේ වගේ මිනිස් රූපයක්. ඒ කියන්නේ ඔයාට add කරගන්න මෙතනින් ඔයාට අන්න එතන touch කරගන්න පුළුවන්. එතෙන් touch කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. ඉතින් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් යටින් තියෙනවා select from contact කියලා. මෙන්න මෙතන ඔයා touch කරගන්න ඕනේ. එතන ඔයා touch කරගත්තට පස්සේ ඔයාගේ contact වල permission මෙතෙන්දී allow කරන්න ඕනේ. හරි. ඔයා මෙන්න මේ විදිහට allow කරගන්න ඕනේ. allow කරගත්තට පස්සේ ඔයාගේ phone එකේ contact මේ විදිහට select කරගන්න පුළුවන්. මම මේ විදිහට මෙතනදී නමක් ගහලා contact එක select කරගන්නවා. හරි. contact එක select කරගත්තට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් කලින් මෙන්න මෙතන කොටු දෙකේ හිස් තැනක් තිබ්බේ. දැන් නමයි ඒ වගේම phone number එකයි මෙතනට add වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන යටින් තියෙන OK button එක දෙන්න ඕනේ. හරි. ඔයා මෙන්න මේ විදිහට OK button එක දුන්නාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. මෙතනදී ඔයාට ඒකේනා ඔන්ලයින් ආවට පස්සේ notification එකක් එන්නේ නැහැ. ඉතින් ඒකෙදි ඔයාලා මෙන්න මෙතන ඔයාට බලා ගන්න පුළුවන් පොඩි bell icon එකක් තියෙනවා. මෙන්න මේ bell icon එක උඩ ඔයා touch කරගන්න ඕනේ. ඒක touch කරගෙන මෙන්න මෙතන continue button එක touch කරගන්න ඕනේ. හරි. ඊට පස්සේ ඔයාට මෙන්න මෙතනදී allow කරන්න එනවා. ඔයා මෙතන allow button එකක් දෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාට මෙතනදී අදාළ date එක කියන්නේ ඔයාට කවදාටද මෙයා ඔන්ලයින් ආවට පස්සේ ඔයාට notification එකක් එන්න ඕනේ කියලා මෙතනදී ඔයාට select කරන්න පුළුවන්. හරි. ඔයා මේ විදිහට කැමති වෙලාවක් ඒ වගේම රෑද දවල්ද කියන එක select කරලා ඔයාට මෙතන back වෙන්න පුළුවන්. හරි. එහෙම කරලත් ඔයාගේ මෙතන notification එක allow වෙලා තිබ්බේ නැත්නම් ඉතින් ඔයාලා එතන setting එක හදලා මෙතනට ඇවිල්ලා මේ notification එක උඩ select කරාට පස්සේ සමහරට allow වෙනවා. ඉතින් ඔයාට එහෙම කරලා allow වුණෙත් නැත්නම් ඔයාට පුළුවන් මෙන්න මේ setting වලට ගිහිල්ලා මෙන්න මෙතන යටින් තියෙන notification කියන එක මේ විදිහට touch කරගන්න. ඊට පස්සේ ඔයාට notification එක allow කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ආකාරයට ඔයාට පුළුවන් ඔයාට අදාළ contact ඕන ගානක ඔන්ලයින් එන්නේ කීයටද ඒ ඔන්ලයින් ආපු ගමන්ම ඔයාට මෙන්න මේ app එක පාවිච්චි කරලා ඔයාගේ phone එකට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරපු දේ ඔයාට හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න. channel එකට ඔයා තාමත් අලුත් කෙනෙක් නම් subscribe කරන්න, notification bell එක all කරගත්තොත් මේ වගේ වීඩියෝ ඉදිරියටත් දාපු ගමන් ඔයාට notification පණිවිඩයක් ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අදට යනවා වීඩියෝත් එක්ක හිටපු හැමෝටම ගොඩක් ස්තුතියි. සුබ දවසක් හැමෝටම.